ආයිබෝන් ශයින් ටෙක් YouTube channel එක සමග පිළිසිරින් සියලු දෙනාට අද වීඩියෝ එකකින් අපි කතා කරන්නේ කොහොමද මෙන්න මේ වගේ ඔයාගේ ටෙක්ස්ට් එකක් ඇතුළට වචනයක් ඇතුළට ඉමේජ් එකක් ප්ලේස් කරන්නේ කියන එකත් ඊට පස්සේ මෙන්න මේ විදිහට ඒ ඉමේජ් එකේ තියෙන දේවල් ටෙක්ස්ට් වලින් මේජර් මතු කරලා පෙන්නන්නේ කොහොමද කියන එක මේ වගේ අවුට්ලයින් එකක් මේ ටෙක්ස්ට් වලට ඇඩ් කරගන්නේ කොහොමද කියන එක. සර්වම කරන්න ඕනි Adobe Photoshop වල මෙතන ෆයිල් එක ගිහිල්ලා new document එකක් ක්‍රියේට් කරගන්න ඕනි. මම මේ size එක ගත්තේ 1280 720යි pixel resolution එක 72. මෙතන create කියලා බටන් එක ඔබලා ඔයාලට මෙන්න මේ වගේ document එකක් ක්‍රියේට් කරගන්න පුළුවන්. ඊට පස්සේ මම කරන්නේ මම මේ ටයිප් කරන වචනේ ඇතුළට ප්ලේස් කරන්න ඕනි ෆොටෝ එක. මෙන්න මේ බෑග්ග්‍රවුන්ඩ් ලේයර් එකට උඩට ඩ්‍රොප් කරගන්නවා. මම තෝරගත්ත ෆොටෝ එක මෙන්න මේ ෆොටෝ එක දානවා. මෙන්න මේ ෆොටෝ එක තමයි මම තෝරගත්තේ ටෙක්ස්ට් ඇතුළට ප්ලේස් කරන්න ඕනි ඉමේජ් එක විදිහට. මම මේක ටිකක් සයිස් එක වැඩි කරගන්නවා මෙන්න මේ විදිහට. ඔයාලටත් ඔයාලගේ ෆොටෝ එක ඔයාගේ වචනේ ටයිප් කරන කලින් මේ විදිහට හදාගන්න ඉස්සෙල්ලා. මම හිතනවා තව ටිකක් මේක යොමු කරගත්තා නම් හොඳයි කියලා. මම කීබෝඩ් එකේ control T කියලා බටන් එක නේද ප්‍රෙස් කරලා තව ටිකක් ලොක් කරගන්නවා. ඊට පස්සේ මේ විදිහට මේ විදිහට තියලා එන්ටර් කියලා බටන් එක ඔබාගෙන මේ සෙටින්ස් එක මේකට මම ඇප්ලයි කරගන්නවා. මේකට මම මෙතන කල්පනා කරේ මෙන්න මේ කොළ සාමාන්‍ය මේ රතු පාට මේ ගෙඩිය මේ ටික ටෙක්ස්ට් වලට සම්බන්ධ කරන්න. ඒකයි මම මේ ප්‍රදේශය විතරක් මේ විදිහට පේන විදිහට ලොක් කරගත්තේ. සයිස් එක වැඩි කරගත්තා. ඊට පස්සේ මම කරන්නේ මේක පොඩ්ඩක් කලර්ස් හදන්න යන්නේ. මෙතන මේ ලේයර් එක සෙලෙක්ට් කරගෙන මෙතන ඉමේජ් ගිහිල්ලා මෙතන ඇඩ්ජස්ට්මන්ට් ගිහිල්ලා මේ බ්‍රයිට්නස් ඇන්ඩ් කොන්ට්‍රාස්ට් කියන ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එක දාගෙන මම මෙතන කොන්ට්‍රාස්ට් කියන එකයි බ්‍රයිට්නස් කියන එකයි මෙන්න මේ විදිහට ටිකක් වැඩි කරගන්නවා. ටිකක් පැහැදිලි පේන්න ටිකක් ඩාර්ක් වැඩි වගේ ෆොටෝ එකයි මම වැඩි කරගත්තේ මේ කලර්ස්. ඊට පස්සේ මේ ලේයර් එකට ඇප්ලයි වෙලා දෙනවා මේ ෆිල්ටර්ස්. ඊට පස්සේ මම කරන්නේ කීබෝඩ් එකේ control or shift E කියන බටන් එක ඔබලා මේ ලේයර් ටික ඔක්කොම මර්ජ් කරගන්නවා. මෙන්න මේ layer 1 කියන ලේයර් එකට හේතුව මම මේ ලේයර් එක මේ කලින් අපි දාගත්ත color adjustment layer එක දාගත්ත layer එකේ තව කොපියක් ගන්න ඕනේ. ඒක නිසා ටිකක් අමාරු වෙන හින්දා තමයි මම මෙතන මේක මර්ජ් කරගත්තේ එක layer එකකට. ඊට පස්සේ මම මෙතන පරණ layer එක මට ඕන නැති නිසා මේක delete කරලා දානවා. ඊට පස්සේ මේ layer 1 කියන එක මම රීනේම් කරනවා ෆොටෝ කියලා. මේ ෆොටෝ කියන layer එක තමයි ඔයාලා මේ බෑග්ග්‍රවුන්ඩ් ලේයර් එකට දාගත්ත ඔයාගේ ෆොටෝ එක තියෙන ලේයර් එක. ඔයාගේ විදිහට නම් ඊට පස්සේ මම මෙතන කීබෝඩ් එකේ control J කියන බටන් එක මේක ප්‍රෙස් කරලා මේකේ කොපියක් ගන්නවා. ඊට පස්සේ මම කරන්නේ මේ කොපි කියන ලේයර් එක උඩ මම ටයිප් කරගන්නවා මට අවශ්‍ය වචනේ මේ විදිහට
කැපිටල් වලින් ටයිප් කරගන්න මේ විදිහට මේ විදිහට මම ටයිප් කරගත්තා. මෙතන තව චුට්ටක් පොඩි කරගත්තා නම් හොඳයි වගේ. ඔයාලට පේනවා මෙතන මම පාවිච්චි කරන ෆොන්ට් එක රොබෝටෝ. මේ ෆොන්ට් එක Google ෆොන්ට් එකක්. මේක Google එකේ මේ රොබෝටෝ කියන නම සර්ච් කරොත් ඔයාලට ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ ටෙක්ස්ට් එක මට අවශ්‍ය තැනට මේ විදිහට මම ප්ලේස් කරගන්නවා. මම බලන්නේ මෙන්න මේ කොලේ මෙන්න මේ කෙඩි ටික මෙන්න මේ හරිය මෙන්න මේ ලෙටර්ස් වලින් එළියට එන විදිහට මේක හදන්න. ඒක මම මේ හරිය තියාගන්න. ඔයාටත් ඔයාගේ ෆොටෝ එකේ තියෙන දේවල් මේ ලෙටර්ස් වල ඇතුලෙන් එළියට එන්න පේන්න හදා ගන්නවා නම් මේ ලෙටර්ස් ඒ තැන් වලින් ටයිප් කරගෙන ප්ලේස් කරගන්න හොඳයි. ඊට පස්සේ මම කරන්නේ කීබෝඩ් එකේ control කියන බටන් එක ප්‍රෙස් කරා මේ විදිහට මේ ටෙක්ස්ට් ලේයර් එකේ තියෙන මෙතන මේ T කියන මේ thumbnail එක මෙන්න මේකට ක්ලික් කරපුවම මේ විදිහට මේ සිලෙක්ෂන් එක අපිට පේන්න පටන් ගන්නවා ලෙටර්ස් වල. ඊට පස්සේ මම මේ ටෙක්ස්ට් ලේයර් එකේ මෙතන visibility එක අයින් කරලා දානවා මෙන්න මේ ක්ලික් කරලා. ඊට පස්සේ ඔයාලට සිලෙක්ෂන් එක මේ විදිහට මේ copy කියන ලේයර් එකට ක්ලික් කරලා ඒකට ඇප්ලයි කරගෙන මම කරන්නේ මෙන්න මේ යට තියෙන මේ ෆොටෝ කියන ඔරිජිනල් ලේයර් එකේ විසිබිලිටි එක අයින් කරලා මෙන්න මේ විදිහට කොපි ලේයර් එක විතර සිලෙක්ට් කරගෙන මෙන්න මෙතනින් ලේ මාස්ක් එකක් මෙහෙම ඇඩ් කරගන්න. හරිද? ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ ෆොටෝ කියන අපේ ඔරිජිනල් ලේයර් එක ආපස්සට විසිබිලිටි එක දැන් ඇති කරගෙන ඒක සිලෙක්ට් කරගෙන ඒකේ ඔපාසිටි එක මෙන්න මේ විදිහට අඩු කරගන්නවා. එතකොට අපිට පේන්න පටන් ගන්නවා අපේ සිලෙක්ෂන් එකට යටින් මේ ලේයර් එකේ තියෙන දේවල් එම් කරේ ඔයාලට තේරෙයි කියලා. දැන් අපි මේ ලේයර් මාස්ක් එක සිලෙක්ට් කරන් white වලින් පේන්ට් කරන්න යන්නේ. එතකොට මේ මෙන්න මේ ලේයර් එකේ තියෙන දේවල් මතුවෙනවා. මේ ඒ පරමාර්ථයෙන් තමයි අපි මෙතන මේ ලේයර් එකේ opacity එක මෙන්න මේ විදිහට මේකේ තියෙන ෆොටෝ මෙන්න මේ විදිහට මම බ්‍රෂ් එකේ සයිස් එකක් අඩු කරගෙන මෙතන white තියාගෙන මේ විදිහට පේන්ට් කරනවා. මෙතන white වලින් පේන්ට් කරද්දී මේ මාස්කේ මේ යට තියෙන දේ මතුවෙන එක තමයි සිද්ධ වෙන්නේ. මම මේ විදිහට මේ කොළ මම පේන්ට් කරගන්නවා. ඔයාලට මතු කරගන්න අවශ්‍ය දේවල් white වලින් පේන්ට් කරගන්න. ඔයාලගේ මිස්ටේක් එකක් වුණත් ඔයාලට පුළුවන් කීබෝඩ් එකේ control reset කියන බටන් එක ඔබලා මේ විදිහට පේන්ට් කරගන්න. එහෙම නැත්නම් ඔයාලට පේන්නේ මේ විදිහට black වලට මාරු වෙලා මේක මේ විදිහට ආපස්සට හදාගන්න පුළුවන්. මම පේන්ට් කරනවා ඔයාලගේ මේ ටෙක්ස්ට් වලින් මතු කරගන්න ඕන දේවල් මෙන්න මේ විදිහට
ඉකෝ යනවද කොහෙද? ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට ටිකක් zoom කරගෙන ෆොටෝ එක මෙන්න මේ විදිහට brush tool එක තෝරාගෙන ඒ size එක ටිකක් අඩු කරගෙන මෙන්න මේ විදිහට මෙතන මේ copy layer එකේ තියෙන මේ mask එක select කරගෙන මෙතන background color විදිහට white තියන්න මෙන්න මේ විදිහට ඔයාලට මතු කරගන්න ඕන දේවල් විතරක් මෙන්න මේ විදිහට paint කරන්න. ඔයාලා තියෙන යම් කිසි වැරද්දක් වුණොත් ඔයාලා පුළුවන් keyboard එකේ X කියන බටන් එක දාලා මෙතන black වලට මාරලා ආපස්සට paint කරලා එක හදාගන්න. ආපස්සට white වලට මාරලා මේ විදිහට paint කරගෙන යනවා. ඔයාලට වෙලා අරන් මේක කරගන්න පුළුවන්. මම මෙතන වීඩියෝ එකේ කාලෙ දික් වෙන නිසා මම ඉක්මන කරන්නම්. ඔයාලට තේන්නේ මාස්ක් එක select කරගෙන white වලින් මේ විදිහට ඔයාලට මතු කරන්න අවශ්‍ය තැන් මේ විදිහට paint කරගන්න එකයි. ඔයාලට වැරදුනොත් black වලට මාරුලා ඒක නිවැරදි කරගන්න මෙතන අවස්ථාව තියෙනවා. මම මෙතනින් නවත්තන්නම්. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ මෙන්න මේ විදිහට මේ යට තියෙන ෆොටෝ කියන අපේ ඔරිජිනල් layer එක මම මේක visibility එක අයින් කරනවා. එතකොට මෙන්න මේ විදිහට අපිට පේන්න තියෙනවා. මෙතනදිත් ඔයාලා යම් කිසි දෙයක් ආපස්සට paint කරගන්න ඕන නම් මෙතන mask එක select කරන් white වලින් මේ විදිහට ඔයාලට වැරදි නිවැරදි කරගන්න අවස්ථාවක් තියෙනවා. මෙන්න මේ විදිහට zoom කරගෙන ඊට පස්සේ මම කරන්නේ එතන මේ background layer එක select කරගෙන මම අලුතෙන් layer එකක් add කරගන්නවා. මෙතන මෙන්න මේ විදිහට මේ layer එක මම මෙතන මේ icon එක click කරලා මෙන්න මේ solid color කියන තැනින් color එකක් දාන්නවා. අලු පාට මෙන්න මේ විදිහට අලු පාට වගේ පාටක්. ඊට පස්සේ මම තවත් layer එකක් add කරගන්නවා මෙන්න මේ විදිහට. මේ layer එක උඩටම ඊට පස්සේ මම කරන්නේ මෙතන මේ text layer එක ආපස්සට visible කරලා මෙතනින් keyboard එකේ control කියන බටන් එක press කරන් මේ විදිහට ආපස්සට අර thumbnail එක උඩ මේ text layer එකේ මේ T කියන උඩ click කරලා selection එක ආපහු අරගෙන ඔයාලට බලන්න පුළුවන් මම මෙතන මේ add කරපු layer එක select කරගෙන මෙතන මේ select කියන එක ඔබලා
මෙන්න මෙතන modify කියන එක තෝරලා මෙතන මේ list එකෙන් expand කියන එක තෝරන්න ඕනේ. ඊට පස්සේ මෙතන 10ක් විතර දාගන්න pixel වල 10ක් දාගත්තාම පේන්නේ මෙන්න මෙතන තියෙන මේ line එක තව පොඩ්ඩක් expand වෙනවා pixel 10කින්. මෙන්න මේ විදිහට ඊට පස්සේ මම කරන්නේ ආපුසරක් මේ visibility එක අයින් කරගෙන මෙන්න මෙතන මේ layer එක select කරගෙන මම මේ වැඩියෙන් දාගත්ත මෙන්න මේ outline එකට keyboard එකේ G කියන බටන් එක බලලා එහෙම නැත්නම් මේ paint button tool එකෙන් මෙතනින් select කරගෙන මෙන්න මේ විදිහට මම මෙතන color එක තෝරගන්න. මෙතන white තෝරලා මෙන්න මේ විදිහට paint bucket tool එක select කරගෙන මෙන්න මේ විදිහට සුදු පාට outline එක මම මේ විදිහට add කරගන්නවා. ඊට පස්සේ keyboard එකේ control D කියන බටන් එක press කරලා මේ විදිහට selection එක අයින් වෙනවා. මෙන්න මේ විදිහට තමයි පේන්නේ. ඔයාගේ text එකක් ඇතුළට ඔයා කැමති image එකක් add කරගෙන image එකේ දේවල් මේ විදිහට text වලින් අතු පිටින් paint මේ විදිහට හදාගන්නේ කොහොමද කියන එක. මේ වගේ තවත් වීඩියෝකින් අපි හම්බෙමු. සුබ දවසක්.